හායි හායි ඔයාලා හැමෝටම සුබ දවසක්. ඔන්න අදත් අපි යනවා ගමක ලස්සන ලොකේෂන් එකක් බලන්න. ඉතින් හැමෝටම ආරාධනා කරනවා අපිත් එක්ක එන්න කියලා. ඔන්න දැන් නම් ඔයාලට හිතා ගන්න පුළුවන් අපි මොකද්ද මේ බලන්න යන්නේ කියලා. ඔව් ඔයා හරි. අපි මේ බලන්න යන්නේ ලස්සන දිය ඇල්ලක්. මේ තැනින් පොඩ්ඩක් ඉස්සරහට ගිහපුවාම පොඩි දිය ඇල්ලක් තියෙනවා. ඒ තැන හරිම ලස්සනයි. හරි එහෙනම් අපි එතන ගිහිල්ලා බලමුකෝ ඒ ලොකේෂන් එක ලස්සනද කියලා. ඔන්න අපි ආව ලොකේෂන් එකට. කොහොමද? ලස්සනයි නේද? හරිම ලස්සන නිදහස් නිස්කලංක තැනක් තමයි මේ. නිදහස් වෙලාවක මෙතනට ඇවිල්ලා පවුලේ අය එක්ක හරි යාළුවෝ එක්ක හරි නාලා යන්න නම් කියාපු තැනක්. ඔන්න එහෙනම් අපි ගෙව්ව තවත් සුන්දර මතකයක් ඔයාලට වීඩියෝ එකකින් අරන් ආවා. තවත් මේ වගේම ලස්සන දවසක් එක්ක ආයෙත් එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්. ගිහින් එන්නම්. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.